නෙලා ගන්න බැරි මල්වලට අපි හරි ආසයි. උසම අත්තක හරි ලස්සනට පිපුණු මල මට නෙලා ගන්නමයි හිත. ඒත් ඒක ඒ තරම් මුඩින් පිපුණේ මට මයිති නැති නිසානේ. ලෝභ සිතින් හූලමින් ඔයාගේ ආදරණීය ඇස් දිහා බලමින් මම හිතුවේ එහෙම. මටම අයිති නැති වස්තුවක් ඔයා. ආදරේ පාට දැසක් ඒ දැස කියන රහසක් අහගන්න විඳින වෙහෙසක් ඔබ තාම දන්නේ නෑ. මේ අහසටම දවසක් ඔබ ළඟින් ඉන්න මොහොතක් එනතුරා විඳින ලතැවුල් ඔබ තාම දන්නේ නෑ. වෙහෙස කර සිතුවිලි හදවත පාරවත්තින් මම හරි ආදරෙන් ඔයා ගැන හිතුවේ. ඔයා කාගේ වුණත් කාට අයිති වුණත් මට පුළුවන් ඔයාට ආදරය කරන්න. ඔයාට නොකියම අයිති කරගන්න ඕනෙද ආදරය කරන්න? මට බෑ මගේ සිතුවිලි වලට අකුළු දාන්න. දන්නවද ඔයා මට හරි දුරයි. ඒත් මම ඔයාට ළඟයි. මටම අයිති නොවුනත් කාලගින් කොහොම හිටියත් මේ තරම් බැඳෙන කරුණක් මං පවා දන්නේ නෑ. මේ තරම් බැඳෙන කරුණක් මට හිතාගන්න බෑ. ඔයා මගේ ළඟ නැවතුනේ හරියට භාවනාවක් වගේ. මගේ හිත සංසුන් කළේ ඔයාගේ ඔය ආදරේ පාට ඇස්. ඔය ඇස් අස්සේ මම හෙව්ව ආදරේ හැංගිලා. ඒත් ඔයා එයාගේ කමක් නෑ. මම දුරින් ඉඳන් හරි ඔයාට ආදරය කරනවා. ඉතින් මම කියනවා ඔයාට අයිතියක් නැතුවම ආදරේ කියලා. පුදුම දහමක් හිත හදන භාවනාවක් ආදරේ පුදුම දහමක් හිත හදන භාවනාවක් ඔබ මිසක වෙනත් කවුරුත් මට කියා දුන්නේ නෑ. ඔබ මිසක වෙනත් කවුරුත් මට කියා දුන්නේ නෑ. ආදරේ පාට දැසක් ඒ දැස කියන රහසක් අහගන්න